ආයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි රසට ලස්සනට අල පරෝට හදන හැටි කියන්නයි යන්නේ. මීට කලින් කවදාවත්ම අල පරෝට හදලා නැති කෙනෙක්ට වුණත් වරදින්නේ නැතිව පහසුවෙන්ම මේ ක්‍රමයට අල පරෝට හදා ගන්න පුළුවන්. හරි, මේ අල පරෝට හදා ගන්න එකේ ප්‍රධාන පියවර 3ක් තියෙනවා. පළවෙනි පියවර තමයි අල ෆිලිං එක හදා ගන්න එක. ඒක හදාගන්න මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි එකහමාරක් විතර දාගන්නවා. දැන් අපි මේ තෙල් ටිකට හොඳට රත් වෙන්න දෙන්න ඕනේ. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඒකට මම අබ තේ හැඳි කාලක් එකතු කරගන්නවා. දැන් මේ අබ ටිකට තෙල් එකත් එක්ක හොඳට බෙදෙන්න අරින්න. අබ ටිකත් පුපුරගෙන එනකොට ඒකට අපි හීනියට ලියාගත්ත ලොකු ලුණු ගෙඩියකුත් මේ විදිහට එකතු කරගමු. ඒ ටික දාගෙන ඉවර වෙලා හීනියට ලියාගත්ත අමු මිරිස් කරල් 3කුත් මේකට එකතු කරගන්න. ඊළඟට මම මේකට කරපිංචා කොළ ටිකකුත් දාගන්නවා. දැන් අපි ඒ ඔක්කොම ටික කලවම් කරගෙන තෙල් එකත් එක්ක හොඳට ටෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ. ලුණු ටිකත් මේ වගේ ටෙම්පරාදු වීගෙන එනකොට මම මේකට සූදුරු තේ හැඳි 3 කාලක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකටම මම කහ කුඩු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැන්දක්, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්, 3-5 කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. දැන් අපි මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදියට ආයෙත් කලවම් කරගමු. හරි, මේ වෙනකොට ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙලා ලුණු ටිකත් හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් අපි මේකට තම්පගෙන පොඩි කරගත්ත අල ග්‍රෑම් 750කුත් එකතු කරගන්නවා. හරි, ඒ ටික එකතු කරගෙන ඉවරුණාට පස්සේ අපි මේ ටෙම්පරාදු කරගත්ත ලුණු මිශ්‍රණයත් එක්ක අල ටික හොඳට කලවම් කරගන්න ඕනේ. අල එකේ තවත් කෑලි ගතිය තියෙනවා කියලා ඔයාලට දැනුනොත් මිශ්‍ර කරගන්න ගමන්ම හැන්දෙන් ඒ ටික පොඩි කරගන්න. මේ වෙලාවේදී ඔයාලට දැනෙයි මේකෙන් හොඳ ඉන්දියන් කරි එකක සුවඳක් තමයි එන්නේ. මේ විදිහට මිශ්‍ර කරගෙන ඉවරුණාට පස්සේ මම ලුණු කුඩු ටිකක් මේකට දාගන්නවා. දැන් අපි ඒ ටිකත් මේ මිශ්‍රණය එක්ක හොඳට කලවම් කරගමු. ඔන්න දැන් අපි අපේ අල ෆිලිං එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේක ලිපෙන් බාලා ටිකක් නිවෙන්න තියාගන්න. ඒක ටිකක් නිවුණාට පස්සේ මම මිශ්‍රණයෙන් ටික අරගෙන ඒකෙන් මේ වගේ බෝල හදාගන්නවා. ඒ විදිහට මම මේ වගේ ලොකු අල බෝල 7ක් හදාගත්තා. ඊට අමතරව තව පොඩි අල බෝලයක් හදලා පැත්තකින් තියාගත්තා. ඔන්න දැන් අපේ පළවෙනි පියවර ඉවරයි. දැන් අපි ටිකකට මේ අල බෝල ටික පැත්තකින් තියාගමු. අල පරෝට හදන එකේ දෙවෙනි පියවර තමයි පරෝට එක හදන්න ඕන කරන පිටි මිශ්‍රණය හදාගන්න එක. ඒකට මම පාන් පිටි ග්‍රෑම් 500ක් මෙතනදී අරගත්තා. දැන් මම ඒකට ලුණු කුඩු තේ හැන්දක් මේ විදිහට එකතු කරගන්නවා. අල ෆිලිං එක හදද්දිත් ලුණු දාපු නිසා මෙතනදී ඒ ගැනත් සැලකිලිමත් වෙලා ලුණු දාගන්න. ඊට පස්සේ මම මේකටම බිත්තරයක් කඩලා මේ විදිහට එකතු කරගන්නවා. ඒකත් දාගෙන ඉවරුණාට පස්සේ පොල් තෙල් තේ හැන්දක් විතර මම මේ පිටි මිශ්‍රණයට දාගන්නවා. ඒ ටික දාගෙන ඉවර වෙලා අපි මේක හොඳින් කලවම් වෙන විදිහට අනාගමු. ඔක්කොම ටික හොඳින් කලවම් වුණාට පස්සේ මේ මිශ්‍රණයට මද උණුසුම් වතුර ටික දාගෙන සොෆ්ට් ඩෝ එකක් වෙනකන් මේක අනා ගන්න ඕනේ. මෙතනදී අපිට මේ ඩෝ එක අනා ගන්න මද උණුසුම් වතුර කෝප්ප 1 කාලක් විතර ගියා. මේකට වතුර ගොඩක් රස්නේ වෙන්න ඕනේ නැහැ. ඇල් ගතිය ගිහින් පොඩි රස්නයක් තිබ්බනම් ඇති. අනික ගොඩක් රස්නේ වුණොත් එහෙම මේක අතින් අනා ගන්නත් අපිට බැරි වෙනවා. ඔන්න දැන් නම් අපේ පිටි ඩෝ එක හරි ගානට අනාගෙන තියෙන්නේ. මේක ටිකක් අතේ ඇලෙන සොෆ්ට් ඩෝ එකක් විදිහට තමයි එන්නේ. ඊළඟට මම මේ වගේ තුනී ලෑල්ලක් අරගෙන ඒක උඩට මේ විදිහට පිටි ටිකක් ඉහා ගන්නවා. ඊට පස්සේ අපි අනාගත්ත පිටි ඩෝ එක මේ ලෑල්ල උඩින් තියලා මේ වගේ දික් අතට මේක හදාගන්න ඕනේ. එතකොට මේක සමාන කොටස් වලට වෙන් කරගන්න ලේසි. හරි, මේ වගේ පිටි එක හදාගත්තට පස්සේ මම පීයකින් මේක සමාන කොටස් 7කටයි තව පොඩි කොටසකුයි කපා ගන්නවා. දැන් මම මේ කපාගත්ත කොටස් වලින් එකින් එක අරගෙන මේ වගේ හොඳින් බෝල කරගන්නවා. එහෙම බෝල හදාගත්තට පස්සේ අපි මේක තෙල් තවරගත්ත තැටියක් උඩින් තියාගමු. මේ විදිහට බෝල කරගනින්දී
මේකේ තියෙන ඇලෙන ගතිය අඩු වෙලා ඩෝ එක තවත් සොෆ්ට් වෙනවා. හරි, ඒ විදිහට පිටි බෝල ටික හදාගත්තට පස්සේ ඒක උඩින් මම පොල් තෙල් මේස හැන්දක් විතර දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේ විදිහට පිටි බෝල වටේම හොඳට පොල් තෙල් තවර ගන්න ඕනේ. ඒ විදිහට තවරගෙන ඉවරුණාට පස්සේ මම මේ භාජනයේ වටේට පොල් තෙල් ටිකක් ගාලා ඒක ලන්ච් ෂීට් එකකින් වහලා පැය භාගයක් පදම් වෙන්න තියාගන්නවා. ඔන්න දැන් අපේ දෙවෙනි පියවරත් ඉවරයි. මේකේ තුන්වෙනි පියවර තමයි අල පරෝටා එක හදාගන්න එක. ඒකට මම මේ වගේ තුනී ලෑල්ලක් අරගෙන ඒකේ පිටි ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ පිටි බෝල වලින් එකින් එක අරගෙන මේ වගේ තුනී කරගන්න ඕනේ. මෙතනදී අපි පිටි බෝලේ හොඳටම තුනී කරගන්නේ නැහැ. මේ විදිහට පොඩි රොටියක් වගේ තුනී කරගත්තාම ඇති. එහෙම තුනී කරගෙන ඉවර වෙලා අපි හදාගත්ත අල බෝලයක් මේ විදිහට රොටිය මැදින් තියාගන්නවා. ඊළඟට රොටිය දෙපැත්ත කෙළවරවල් වලින් අල්ලගෙන අතින් මේ වගේ රැලි කරන ගමන් මේ ටික එක තැනකට එකතු කරගන්න. හරි, එහෙම එකතු කරගත්තට පස්සේ ඒ එකතු කරගත්ත පිටි කොටස මේ වගේ ටිකක් හොඳින් කරකවලා මේ උඩ තියෙන පිටි කෑල්ල කඩලා අයින් කරගන්න. ඊට පස්සේ මේ රොටි එකේ මැද හොඳට සීල් වෙන්න අතින් තද කරගන්න. දැන් මේ රොටි එකෙත් හොඳට පිටි ටිකක් තවරගෙන අතින් මේ වගේ රවුමට තුනී කරගන්න ඕනේ. ඒ විදිහට රවුම හදාගත්තට පස්සේ රෝලින් පින් එක පාවිච්චි කරලා මේ විදිහට මේ රොටිය තවත් හොඳට තුනී කරගන්න. මේ වගේ මම පරිස්සමට දෙපැත්ත මාරු කර කර ලස්සනට රවුමට හිටින්න මේ රොටිය හදාගන්නවා. මේ විදිහට අපි මේ රොටිය හදාගෙන ඉවරුණාට පස්සේ මම ඒක පරිස්සමට පැත්තකින් තියාගෙන තවත් එකක් හදන හැටි ඔයාලට ඉක්මනින්ම පෙන්නන්නම්. මේ විදිහට ලෑල්ලේ පිටි ටිකක් ගාගෙන තවත් පිටි බෝලයක් ලෑල්ල උඩින් මම තියාගන්නවා. තියාගෙන මේක සාමාන්‍ය ප්‍රමාණයේ රොටියක් වෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්නවා. ඊළඟට අල බෝලයක් මේක මැද්දෙන් තියලා වටේ වාටි ටික මේ විදිහට මැද්දට වෙන්න එකතු කරගන්නවා. හරි, එහෙම එකතු කරගෙන ඉවර වෙලා මේ උඩ තියෙන පිටි ටික මේ විදිහට කරකවගෙන කඩලා අයින් කරගන්න ඕනේ. එහෙම කඩලා අයින් කරගන්න හේතුව තමයි ඒක එහෙම තිබුණොත් රොටිය මැදේ පිටි ටික එකතු වෙන නිසා ඝන ගතිය වැඩි වෙනවා. ඊළඟට මම ලෑල්ලේ මෙහෙම පිටි ටිකක් ඉහලා අතින් මේ විදිහට තද කරගෙන රෝලින් පින් එකෙන් රවුමට තුනී කරගන්නවා. හරි, දැන් අපි ඒකත් තුනී කරගෙන ඉවරයි. මේ විදිහට ඔක්කොම ටික හදාගමු. ඊට පස්සේ මම මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් ගාගෙන පෑන් එක වටේම හොඳට ගාගන්නවා. දැන් අපි හදාගත්ත පරෝටා එක මේ විදිහට මම පෑන් එක උඩින් තියාගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දරත් මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. ඒ වගේම මේ පරෝටා එක නිතරම දෙපැත්ත මාරු කර කර පුච්ච ගන්න ඕනේ. ඒකට හේතුව තමයි මේක හරිම තුනී රොටියක් නිසා එක පැත්තක් ගොඩක් වෙලා තිබුණොත් එහෙම ඒ පැත්ත ඕනමට වඩා පිච්චෙන්න බලනවා. මේ වගේ දෙපැත්තම හොඳට පිච්චුණාට පස්සේ මම පරෝටා එකේ දෙපැත්තෙම මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. හරි, දැන් පරෝටා එක හරි ගානට ඇවිත් තියෙන්නේ. දැන් අපි මේක ලිපෙන් අයින් කරගමු. ඊළඟට මම තවත් පරෝටා එකක් පෑන් එකෙන් තියාගන්නවා. ඒකත් අපි සැරෙන් සැරේ දෙපැත්ත මාරු කර කර හොඳට පුච්ච ගන්න ඕනේ. මේ වෙලාවේදී මතක් කරන්න ඕන තවත් වැදගත් දෙයක් තමයි අපි පරෝටා හදාගනින්දී මේ වෙන අයින් කරපු පිටි ටිකයි අපි හදාගත්ත පොඩි පිටි බෝලේ එකතු කරලා තවත් රොටියක් හදාගන්න. ඒකට අපි පොඩියට හදාගත්ත අල බෝලෙකුත් තියලා ඒකෙනුත් පරෝටා එකක් හදාගන්න. ඔන්න දැන් මේ පරෝටා එකත් හරි ගානට ඇවිත් තියෙන්නේ. මම ඒකත් මේ විදිහට පෑන් එකෙන් අයින් කරගන්නවා. එහෙම අයින් කරගන්න පරෝටා ටික එකපාරම පිගානෙන් තියන්නේ නැතිව මේ වගේ කූලින් රැක් එකක් උඩින් තියලා නිවුණාට පස්සේ පිගානෙන් තියාගන්න. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස අල පරෝටා ටික. බලන්න යාළුවනේ, දැක්කමත් කන්න ආස හිතෙන විදිහට කොච්චර ලස්සනට ඒ ටික ඇවිත් තියෙනවද කියලා. මීට කලින් ඔයා කවදාවත්ම අල පරෝටා හදලා නැති කෙනෙක් වුණත් මේ විදිහට ගෙදරදී අල පරෝටා හදලා රස අපිටත් කියන්න. මං ඔයාලට එක පරෝටා එකක් කඩලා පෙන්නන්නම්. එතකොට ඔයාලට මේක ගැන තවත් හොඳට අදහසක් ගන්න පුළුවන් වෙයි.
එහෙනම් මේ වගේම තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් සඳහන් කරන්න. ඒ අදහස් තමයි අපි ඉදිරිපත් කරන්නේ.